සුබෝදෑසනක්. ස්වාධීන රූපවාහිනී සේවය කැලණි විශ්වවිද්‍යාලය සමග එක්ව ඉදිරිපත් කරන තක්ෂිලාව අධ්‍යාපන වැඩසටහනයි මේ. තක්ෂිලාව අධ්‍යාපන වැඩසටහන අපොස උසස් පෙළ විභාගය සඳහා පෙනී සිටින සිසුන් වෙනුවෙන් ඉදිරිපත් වෙන වැඩසටහන බව ඔබ දැනටමත් දන්නවා. අද වැඩසටහනෙන් දේශපාලන විද්‍යාව විෂය සාකච්ඡා වෙනවා. ඒ සඳහා මැදිරියට පැමිණ සිටිනවා ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ ශාස්ත්‍ර පීඨයේ පීඨාධිපති මහාචාර්ය පියදාස අතුකෝරළ මහතා. එමෙන්න අද අපි වැඩසටහනෙන් සාකච්ඡා කරලීමට බලාපොරොත්තු වෙන්නේ ශ්‍රී ලංකාවේ නිදහසින් පසු දේශපාලනය සම්බන්ධයෙන් වැදගත් වන ආණ්ඩු ක්‍රම ප්‍රතිසංස්කරණ සම්බන්ධයෙන්. ඔබ දන්නවා බ්‍රිතාන්‍ය පාලනය 1948 දී අවසන් වුණා. ඉන්පසුව ලංකාවේ ආණ්ඩු ක්‍රමයේ සම්බන්ධයෙන් වැදගත් තීන්දුව తీරන ගණනාවක් විවිධ බලයට පත් වුණු විවිධ රජයන් විසින් කරන්නට යෙදුණා. මෙතෙන්දී අපි මූලික වශයෙන් අද අවධානය යොමු කරනු ලබනවා නිදහස් ශ්‍රී ලංකාවේ ප්‍රථම ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව සොල්බරි ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව සහ ඉන්පසුව 1972 දී හඳුන්වා දෙනු ලැබූ දෙවන පළවන ජනරජ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව. මොකද මේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා දෙක ඇත්තටම ලංකාවේ දේශපාලනය සම්බන්ධයෙන් ඉතාමත්ම වැදගත් කාර්යභාරයක් ඉෂ්ට කරලා තිබුණා. අපි දන්නවා 1947 හඳුන්වා දුන්නු සොල්බරි ආණ්ඩු ක්‍රමයේ වසර 25කට ආසන්න කාලයක් ලංකාවේ පැවතුණු ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා වශයෙන් කටයුතු කරා. ඒ වගේම 1972 දී හඳුන්වා දුන්නු ජනරජ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව ලංකාවේ පැවතුණු ආණ්ඩු ක්‍රමයේ තිබුණු යම් යම් අඩුපාඩුකම් මගහරවලා ලංකාව ස්වෛරී ජනරජයක් බවට පත් කරලෙමින් සුවිශේෂී මෙහෙවරක් ඉෂ්ට කරා කියන කාරණාව. අපි දන්නවා 1931 දී ඩොනමෝර් ආණ්ඩු ක්‍රමය ඇත්තටම වෙනස් කරන ලෙස නැත්නම් අලුත් ආණ්ඩු ක්‍රම ප්‍රතිසංස්කරණ ඉල්ලා සිටින විවිධ යෝජනා ඒ වගේම උද්ඝෝෂණ ඉතාමත්ම කෙටි කාලෙකින් ඉදිරිපත් වුණා. 1936 පමණ වන විට මේ ආණ්ඩු ක්‍රමය වෙනස් කළ යුතුයි කියන යෝජනාවන් ඇත්තටම ලාංකික නායකයන් අතරින් ඉදිරිපත් වුණා. හැබැයි දෙවන ලෝක යුද්ධ නිසා මේ ආණ්ඩු ක්‍රම ප්‍රතිසංස්කරණ සම්බන්ධයෙන් බ්‍රිතාන්‍යයන් තුල තිබුණු උනන්දුව තරමක අඩුණු බවක් දකින්න ලැබුණා. මොකද ඒ අය අවධානය යොමු කරේ ලෝක යුද්ධය සම්බන්ධයෙන්. හැබැයි මේ අය එක්තරා ආකාරයකට උපක්‍රමයක් හැටියට යොදපු යම්කිසි ආකාරයේ උපක්‍රමයක් හැටියට යුද්ධය නිම වූ වහාම අලුත් ආණ්ඩු ක්‍රම ප්‍රතිසංස්කරණ ලබා දෙන බවට ලාංකිකයන්ට යම්කිසි පොරොන්දුවක් ලබා දුන්නා. ඇත්තට මේ පොරොන්දුව ලාංකිකයන්ගේ පැවැත්මට වඩා විශේෂයෙන්ම යුද්ධය සම්බන්ධයෙන් ලාංකිකයන්ගේ සහයෝගය අපේක්ෂාවෙන් යම්කිසි ආකාරයකට ලබා දුන් පොරොන්දුවක් හැටියටයි බොහෝ විචාරකයන් හඳුන්වා දුන්නේ. කෙසේ නමුත් දෙවන ලෝක යුද්ධය අවසන් වීමෙන් පසුව අලුත් ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවක් වෙනුවට නැත්නම් අලුත් ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවත් සමගම ලංකාවට නිදහස ලබා දීමටත් කටයුතු කරන බව බ්‍රිතාන්‍ය විසින් ප්‍රකාශ කරලා තිබුණා. විශේෂයෙන්ම අසල්වැසි ඉන්දියාවේ පැවතුණු ආණ්ඩු ක්‍රම ප්‍රතිසංස්කරණ උද්ඝෝෂණ මේ සඳහා සුවිශේෂී බලපෑමක් ඇති කළ බව සඳහන් කළ යුතුය. සොල්බරි ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව 1947 දී ක්‍රියාවට නැත්නම් ක්‍රියාත්මක වෙනවා. ඒ කියන්නේ ලංකාවට 1948 පෙබරවාරි 4 වෙනිදා නිදහස ලබා දීමට ප්‍රථමව ඇත්තටම මේ අලුත් ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව ලංකාවේ ක්‍රියාත්මක කරනවා. මේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව සකස් කරලීම සම්බන්ධයෙන් පසුබිම සලකා බලද්දී අපට සැලකිය යුතු කාරණා කීපයක් දකින්න ලැබෙනවා. එකක් තමයි මූලික වශයෙන්ම පැරණි ඩොනමෝර් ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව තවදුරටත් ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවක් හැටියට සලකා බැලිය යුතුයි කියන අදහස. දෙවනුව ලාංකිකයන් විසින් අලුත් ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා කෙටුම්පතක් ඉදිරිපත් කරා. එතකොට ඒ කෙටුම්පතේ අඩංගු ව්‍යවස්ථා ප්‍රතිසංස්කරණ සම්බන්ධ යෝජනා. ඒ වගේම සමස්ත ලංකා ද්‍රවිඩ සංග්‍රමය විසින් ඉදිරිපත් කරලා තිබුණු ආණ්ඩු ක්‍රම සම්බන්ධ ප්‍රතිසංස්කරණ සම්බන්ධ විවිධ යෝජනාත් මේ සම්බන්ධයෙන් බලපෑවා කියන කාරණාව. එතකොට මෙන්න මේ මූලික යෝජනා පසුබිම් කරගෙන මේ නව ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව සකස් කරපු ආකාරයක් අපිට පැහැදිලිව දකින්න ලැබෙනවා. පැහැදිලිවම මේ සොල්බරි ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව අවධානය යොමු කරපු කාරණා කීපයක් තිබෙනවා. මූලික වශයෙන්ම ප්‍රජාතන්ත්‍රවාදී පාර්ලිමේන්තු ආණ්ඩු ක්‍රමයක
පැවැත්ම තවදුරටත් ස්ථාවර කරලීමේ බලාපොරොත්තුව. බ්‍රිතාන්‍ය යටත් විජිතයක් හැටියට සියවස් කීපයක් පැවතුණු ලංකාව සියවස් එකමාරක් පමණ ඒ අය එක්තරා ආකාරයකට ලංකාවේ නිදහසින් පසුව ඉදිරියේදී ක්‍රියාත්මක වන ආණ්ඩු ක්‍රමය තවදුරටත් ප්‍රජාතන්ත්‍රවාදී ආණ්ඩු ක්‍රමයක් හැටියට පැවතීම වඩාත් සුදුසුයයි පෙර නිගමනයකට පත්වුණු ආකාරයක් දකින්න ලැබෙනවා. මේකට හේතුවක් තිබුණා. එක්තරා ආකාරයකට බ්‍රිතාන්‍ය පාලන කාලය තුල ඔවුන්ට පක්ෂපාතීත්වය දැක්වපු, ඔවුන්ට සහයෝගය දක්වපු ලාංකික මධ්‍යම පන්ති අවශ්‍යතාවයන් මේ ප්‍රජාතන්ත්‍රවාදී පාර්ලිමේන්තු ආණ්ඩු ක්‍රමයක් හඳුන්වා දීම තුළින් ඒ අයගේ බලාපොරොත්තු ඉටු කර හැකියයි කියන බලාපොරොත්තුව බ්‍රිතාන්‍යයන් තුළ තිබුණා. ඒ නිසා අනිවාර්යයෙන්ම මේ සකස් කරන ආණ්ඩු ක්‍රමය එක්තරා ආකාරයකට ප්‍රජාතන්ත්‍රවාදී සාරධර්ම ආරක්ෂා වන ආණ්ඩු ක්‍රමයක් හැටියටයි ඒ අය හඳුන්වා දී තිබුණේ. දෙවෙනි කාරණාව තමයි එක්තරා ආකාරයකට මේ සුළු ජාතීන් සම්බන්ධව තිබුණු ප්‍රශ්නය. ඉතින් බ්‍රිතාන්‍යයන් අවධානය යොමු කරපු කාරණාවක් තමයි මේ බහුතර නැත්නම් නිදහසින් පස්සේ බහුතර ජාතිය විසින් සුළු ජාතීන් යම්කිසි ආකාරයකට පීඩාවටපත් වෙන නැත්නම් යම්කිසි ආකාරයකට පීඩාවට ලක් කරන ආණ්ඩු ක්‍රමයක් පැවතේ කියන යම්කිසි බියක් නැත්නම් අනියත බියක්. එතකොට සුළු ජාතීන් මහ ජාතීන් පාලනය කළත් ඒ අයගේ අයිතිවාසිකම් ආරක්ෂා වන්නා වූ ආණ්ඩු ක්‍රමයක් හඳුන්වා දීම කෙරෙහි ඒ අය අවධානය යොමු කරලා තිබුණා. අපට ඉදිරියේදී සොල්බරි ආණ්ඩු ක්‍රමය ගැන සාකච්ඡා කරද්දී පෙනී යනවා ඒ සම්බන්ධයෙන් විවිධ විධිවිධාන ඇත්තටම මේ අය අරගෙන තිබුණා. තුන්වෙනි කාරණාව තමයි ඒගොල්ලෝ එක්තරා ආකාරයකට ප්‍රතිපත්තියක් හැටියට යම්කිසි ආකාරයක කැමැත්තක් දැක්වා මේ බ්‍රිතාන්‍ය සම්ප්‍රදාය ආණ්ඩු ක්‍රමයක් ලංකාවේ නිදහසින් පසුව ක්‍රියාත්මක වෙනවා නම් වඩා සුදුසුයි කියන කාරණාව. අපි බොහෝ විට පොදු රාජ්‍ය මණ්ඩලීය රටවල් වල ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා පරීක්ෂා කර බැලීමේදී පෙනී යන කාරණාවක් තමයි මේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවන් තුළ තිබෙන මූලික ව්‍යුහය බොහෝ දුරට බ්‍රිතාන්‍යයේ පවතින ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවන්හි ව්‍යුහයට බෙහෙවින් සමානතාවයක් දැක්වීම. ඒකට සොල්බරි ආණ්ඩු ක්‍රමයත් බොහෝ දුරටම බ්‍රිතාන්‍යයේ පැවතුණු ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව පසුබිම් කොටගෙන එම ව්‍යුහය මත ගොඩනගපු ව්‍යවස්ථාවක් හැටියට තමයි අපිට හඳුන්වන්න පුළුවන් වෙන්නේ. මේ ඇරුණු කොට පාර්ලිමේන්තු ස්වාධිපත්‍යය පිළිබඳ, ඊගවට නියෝජන ප්‍රජාතන්ත්‍රවාදය පිළිබඳ, ඒ වගේම අධිකරණ ස්වාධීනතාවය පිළිබඳව, ඒ වගේම එක්තරා ආකාරයකට ශක්තිමත් සිවිල් සේවයක් ලංකාවේ ක්‍රියාත්මක වීම සම්බන්ධයෙන්ුත් මේ නව ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව යම්කිසි ආකාරයකට අවධාරණය යොමු කරලා තිබුණා. රාජ්‍ය සේවයේ ශක්තිමත් භාවයේ හරහා ලංකාවේ විධිමත් සිවිල් සේවාවක් පවත්වාගෙන යාමත්, ඒ වගේම එය ලංකාවේ පොදුවේ පාලන බලය ශක්තිමත් කරලීමටත් උපකාරී කරගත හැකි කියන විශ්වාසය මේ අය තුළ තිබුණා. ඊකට බලතල මධ්‍යගත කරන ආණ්ඩු ක්‍රමයක් කෙරෙහිත් මේ අයගේ අවධානය බොහෝ දුරට ලක් වෙලා තිබුණා. අපි දන්න කාරණාවක් තමයි එක්තරා ආකාරයකට ඒකී ආණ්ඩු ක්‍රමයක් නැත්නම් යම්කිසි ආකාරයේ මධ්‍යගත ආණ්ඩු ක්‍රමයක් හරහා සමස්ත ලංකාවම පාලනය කරලීමේ පසුබිමක් මේ සොල්බරි ආණ්ඩු ක්‍රමය තුලින් හඳුන්වා දී තිබුණා. එතකොට මෙන්න මේ පසුබිම් මුල් කොටගෙන 1947 දී හඳුන්වා දුන්නු සොල්බරි ආණ්ඩු ක්‍රමය ඇත්තටම ලංකාවේ වසර 25කට ආසන්න කාලයක් ක්‍රියාත්මක වුණා. මහාචාර්ය අතුකෝරළ මහත්මයාගෙන් මම දැනගන්න කැමතියි මේ සොල්බරි ආණ්ඩු ක්‍රමයේ ව්‍යුහය නැත්නම් මේ අපි මේ දක්වා කතා කරපු මේ පරමාර්ථ මුල් කොටගෙන සකස් කරපු සොල්බරි ආණ්ඩු ක්‍රමයේ ව්‍යුහය කුමන ආකාරයක් ගත්තාද? ඇත්තටම සොල්බරි ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව ගත්තන් පස්සේ බ්‍රිතාන්‍ය ආකෘතිය ලංකාවට පමණ නෙවෙයි ඇත්තට බැලුවෙන් පස්සේ ඒ ආසියානු අප්‍රිකානු අනෙකුත් රටවල නිදහස ලබා ගැනීමෙන් පස්සේ මේ බ්‍රිතාන්‍ය කැබිනට් ආකෘතිය තමයි කට්ටිය ලබා දෙන්නේ. ඒ ආකෘතිය මත අපිට පේනවා පාලන කටයුතු ගෙන යාමට අවශ්‍ය කරන ව්‍යුහයක් ගොඩනගනවා. ඒතර මේ ව්‍යුහය ගොඩනැගීමේදී නාමික විධායක ඒ කියන්නේ අග්‍රාණ්ඩුකාරයා. අග්‍රාණ්ඩුකාරයා කියලා කියන්නේ ඇත්තටම රජිනගේ නියෝජිතය හැටියට ලංකාව නියෝජනය කරන පුද්ගලයා. එතකොට රජින වෙනුවෙන් පෙනී සිටින නියෝජිතය අග්‍රාණ්ඩුකාර නිලය. ඊළඟට ව්‍යවස්ථා දායක මණ්ඩලය පාර්ලිමේන්තුව. පාර්ලිමේන්තුව කිව්වෙන් පස්සේ ඒ පාර්ලිමේන්තුව සකස් වුණා සාමාන්‍යයෙන් රජින. එතන රජින කියන්නේ ඇත්තටම ලංකාව ගත්තන් පස්සේ රජිනගේ නියෝජිතය අග්‍රාණ්ඩුකාරයා, නියෝජිත මන්ත්‍රී මණ්ඩලය සහ සෙනෙට් සභාව කියන
මේ ආයතන තුනෙන් සමන්විත වෙච්ච පාර්ලිමේන්තුව. ඒතර මේ පාර්ලිමේන්තුව ගත්තන් පස්සේ නියෝජිත මන්ත්‍රී මණ්ඩලය පැහැදිලිවම නියෝජිතයින් මහජන ඡන්දයෙන් තෝරා ගන්නට යෙදුන නියෝජිතයින් 95 දෙනෙක්ගෙන් සමන්විත වුණා. ඊට අමතරව නාමික විධායක නැත්නම් අග්‍රාණ්ඩුකාරයා විසින් පත් කරන ලද 6 දෙනෙක්. ඒ කියන්නේ 101කින් සමන්විත නියෝජිත මන්ත්‍රණ සභාවක් තිබුණා. ඊළඟට පාර්ලිමේන්තුවේ දෙවන මණ්ඩලය. දෙවන මණ්ඩලය කියන්නේ සෙනෙට් සභාව කියලා කියනවා ඇත්තටම. ඒතර මේ සෙනෙට් සභාව සමන්විත වුණේ ඇත්තට මේක සෙනෙට් සභාව ගත්තන් පස්සේ ඇත්තටම අමාත්‍ය අර 1944 අමාත්‍ය මණ්ඩලයේ ඉදිරිපත් කළ කෙටුම්පතේ මේක තිබුණේ නැහැ. නමුත් සෝල්බරි කොමසාරිස්වරුන්ගේ නිර්දේශ මත මේක අපට පේනවා ඇතුළත් කරන්නට යෙදුණා. ඒතර මේකේ ප්‍රධාන අරමුණ උනේ ඇත්තටම විශේෂයෙන් මේ සුළු ජන කොටස් වල අයිතිවාසිකම් ආරක්ෂා කිරීම එකක්. අනිත් එක පැහැදිලිවම මේ මැතිවරණයකින් හදිසියේ යම් යම් ඉෂුස් පදනම් කරගෙන පත්වෙන පහළ මන්ත්‍රණ සභාව ගන්නා යම් යම් තීන්දු නැවත වරක් ටිකක් બ્લોක් කළා, ටිකක් පමා කළා, නැවතත් මේ ගැන හිතන්න අවස්ථාවක් ලබා දීම තමයි අත්‍තරම දෙවන මන්ත්‍රණ සභාවක වගකීම කාර්යභාරය වෙලා තියෙන්නේ. ඒතර ඒ අරමුණ දෙකම ඇත්තටම අපිට පේනවා ලංකාවේ ස්ථාපිත කරන්නට යෙදුන මේ සෝල්බරි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව යටතේ පැහැදිලිවම මේ නියෝජන මන්ත්‍රණ සභාව එහෙම නැත්නම් සෙනෙට් සභාව එහෙම නැත්නම් උත්තර මන්ත්‍රණ සභාව කියලා කියනවා. මේ සෙනෙට් සභාව නියෝජිතයෝ 30 දෙනෙක්ගෙන් සමන්විත වුණා. 30 දෙනෙක්ගෙන් 15 දෙනෙක් නියෝජිත මන්ත්‍රී මණ්ඩලය නියෝජනය කළ දේශපාලන පක්ෂ විසින් තෝරා ගන්නට යෙදුණා. ඔවුන් පාර්ලිමේන්තුව තුළ ලබාගෙන තිබිච්ච ඒ ආසන වලට සාපේක්ෂව තමයි ඒ අපේක්ෂකින් 15 දෙනා තෝරා ගන්නට යෙදුනේ. එතකොට ඊට අමතරව තවත් 15 දෙනෙක් තෝරා ගන්නට යෙදුණා. ඒ 15 දෙනා ඇත්තටම පත් කරන්නට යෙදුනේ අගමැතිගේ නිර්දේශ මත අග්‍රාණ්ඩුකාරයා විසින්. ඒතර මේ පත් කිරීමේදී සලකා බැලූ ප්‍රධානම නිර්ණායක බවට පත් වුණා විශේෂයෙන් යම් යම් ක්ෂේත්‍රවල හසල පළපුරුද්දක් ඇති පිරිස් මේ ව්‍යවස්ථා සම්පාදන ක්‍රියාවලියට සම්බන්ධ කරගත යුතුයි කියලා. උදාහරණයක් හැටියට අධ්‍යාපනයේ වගේ ක්ෂේත්‍රයක, නීති ක්ෂේත්‍රයක වෙන්න පුළුවන්. එහෙම නැත්නම් බැංකු වගේ ක්ෂේත්‍රයක. මේ වගේ විවිධ වෘත්තීන් නියෝජනය කරන පුද්ගලයන් මේ තුලට ඇතුළත් කිරීමෙන් ඒ අයගේ දායකත්වයේ ව්‍යවස්ථා සම්පාදන ක්‍රියාවලිය තුලට ලබා ගන්න පුළුවන් කියන අරමුණ මත. එතකොට මේ 15 දෙනෙක් සහ අග්‍රාණ්ඩුකාරයා පත් කරනු ලබන 15 දෙනාත් නියෝජිත මන්ත්‍රී මණ්ඩලයේ නියෝජනය වෙන දේශපාලන පක්ෂ විසින් පත් කරන 15 දෙනාත් ගෙන් සමන්විත 30කින් සමන්විත සෙනෙට් සභාවක් ස්ථාපිත කරන්නට යෙදුණා සෝල්බරි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව යටතේ. එතකොට මේ සෙනෙට් සභාව ඇත්තටම ස්ථාවර මණ්ඩලයක් බවට පත් වුණා පාර්ලිමේන්තුවේ නිමිත කාලය තුල ඉස්සර අවසානයේදී විසිර ගියත් මෙහි පත් වෙන සමාජිකින් උදාහරණයක් හැටියට සෑම අවුරුද්දකම 10 දිනක් කියන්නේ නියෝජිත මන්ත්‍රී මණ්ඩලයෙන් පත් වෙන 5 දෙනෙකුත් ඒ වගේම අග්‍රාණ්ඩුකාරයා විසින් පත් කරන ලබන 5 දෙනෙකුත් ඉවත් වයන්ට යෙදුණා. මේ ඉවත් යාමේදී ඇත්තටම මේ තුන්ඩු ක්‍රමයක් තුලින් තමයි ඒ අය තෝරා ගන්නට යෙදුනේ. ඒ විදිහට ඊළඟට ඒ අඩුව පිර වෙනවා ඊළඟට. විදිහට ස්ථාවර මණ්ඩලයක් හැටියට මේ සෙනෙට් සභාව ක්‍රියාත්මක වෙන්න යෙදුණා. එතකොට අපිට පේනවා පාර්ලිමේන්තුව තියෙනවා, විධායකයෙක් තියෙනවා. ඒත් මීට අමතරව අමාත්‍ය මණ්ඩලයක් දැන් සෝල්බරි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව යටතේ පැහැදිලිවම අගමැති තෝරා ගැනීම සිදු කරනු ලබනවා. රාජ්‍ය නායක එහෙම නැත්නම් නාමික විධායකයා විසින්. ඒතර නාමික විධායකයා විසින් තෝරා ගැනීමෙන් පස්සේ ඇත්තටම අගමැතිගේ නිර්දේශ මත අමාත්‍ය මණ්ඩලයක් තෝරා ගන්න ලබනවා. නියෝජිත මන්ත්‍රණ සභාවෙන්. ඒතර අපට පේනවා මේ පාර්ලිමේන්තුව තුලින්ම පත් කර ගනු ලබන කැබිනට් මණ්ඩලයක් සහ අගමැති
එතකොට මේ කැබිනට් මණ්ඩලය පිළිබඳව සෝල්බරි ව්‍යවස්ථාව තුළ පැහැදිලිව කැබිනට් මණ්ඩලයට කොච්චර අයත් විය යුතුද කියන එක සඳහන් කරලා නැහැ. නමුත් යම් කාරණා තියෙන උදාහරණයක් හැටියට අධිකරණ ඇමති සහ තවත් ඇමතිවරයෙක් අනිවාර්යයෙන්ම උත්තර මන්ත්‍රණ සභාවේ නැත්නම් සෙනෙට් සභාවෙන් පත් විය යුතුයි කියන කාරණා තියෙනවා. ඒ වගේම මේ ආරක්ෂක අමාත්‍යදුරය අගමැසි විතින් හෙබවිය යුතුයි කියන කාරණය මේ සෝල්බරි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව තුළ තියෙනවා. ඒට අමතරව අමාත්‍ය මණ්ඩලයේ සංයුතිය පිළිබඳව කොච්චරක් ඉන්නවද මේවා පිළිබඳව අතරම ව්‍යවස්ථාව සඳහන් වෙන්නේ නැහැ. අපිට පේනවා අමාත්‍ය මණ්ඩලයක් පත් කර ගැනීමේ වගකීම බලය ඇත්තටම පැහැදිලිවම ඒ තීරීපත් වෙන මහමැතිවරණයකින් පාර්ලිමේන්තුවට තීරීපත් වෙන දේශපාලන පක්ෂයේ බොහෝ විට දේශපාලන පක්ෂයේ නායකයා තමයි අගමැතියට පත් වෙන්නේ. ඒ පත් වෙන අගමැතිගේ අභිමතයේ පරිදි එක තෝරා ගන්න ලබනවා. ඒතර ඊට අමතරව මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව තුළ අපට පේනවා පැහැදිලිවම පරිපාලන කටයුතු අධිකරණ කටයුතු පවත්වාගෙන යාම සඳහා අවශ්‍ය කරන මූලික ව්‍යුහයක් ගොඩනගනවා. උදාහරණයක් හැටියට අධිකරණය ගත්තන් පස්සේ විශේෂයෙන් ශ්‍රේෂ්ඨ අධිකරණය වගේ එහෙල අධිකරණ වල පුජ්‍යලීන් පත් කිරීමේ වගකීම තිබුණ ඇත්තටම අගමැතිගේ නිර්දේශ මත අග්‍රාණ්ඩුකාරයා විසින්. ඊට වඩා පහළ අධිකරණ ආයතන ක්‍රියාත්මක කර ගැනීම සඳහා ඒවට පුජ්‍යලීන් පත් කර ගැනීම සඳහා ස්වාධීන අධිකරණ සේවා කොමිෂන් සභාවක් පත් කරන්නට යෙදුණා. තුන්දෙනෙක්ගෙන් සමන්විත එහි සභාපති හැටියට ශ්‍රේෂ්ඨ අධිකරණයේ අග්‍රවිචාරකවරයා සහ තවත් දෙදෙනෙක්ගෙන් සමන්විත අධිකරණ කොමිෂන් සභාවක්. එතකොට මේ අධිකරණ ක්ෂේත්‍රය සම්බන්ධයෙන් ඒබඳු විධි විධාන සලස්වන්නට යෙදුණා. මීට අමතරව අපට පේනවා පැහැදිලිවම රාජ්‍ය සේවය සම්බන්ධයෙන් රාජ්‍ය සේවා කොමිෂන් සභාවක් පත් කරන්නට යෙදුණා. ඒතර මේ කොමිෂන් සභාවත් ඇත්තටම ඒකේ නියෝජිතයින් පත් කරන්නට යෙදුනේ අගමැතිගේ නිර්දේශ මත අග්‍රාණ්ඩුකාරයා විසින් පත් කරන්නට යෙදුණා. ඒතර මේ රාජ්‍ය සේවා කොමිෂන් සභාවට තමයි ඇත්තටම සෝල්බරි ව්‍යවස්ථාව යටතේ රාජ්‍ය නිලධාරීන් පත් කිරීම, සේවයට බඳවා ගැනීම, උසස් කිරීම, මාරු කිරීම, ඒ වගේම විනය පාලන කියන කටයුතු සම්පූර්ණයෙන්ම ඇතුළත වෙන මේ අධිකරණ සේවා රාජ්‍ය සේවා කොමිෂන් සභාවට. ඒතර මෙන්න මේ විදිහට අපිට පේනවා එක් පැත්තකින් දේශපාලන විධායකයෙක් සකස් කරනවා මේ ව්‍යවස්ථාව තුළ, ඒ වගේම ස්ථිර විධායකයෙක්, ඒ කියන්නේ රාජ්‍ය සේවය සකස් කර ගැනීමට අවශ්‍ය කරන විධි විධාන මේ තුළ සඳහන් කරලා තිබුණා. මේට අමතරව ගත්තන් පස්සේ අපිට මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව තුළ ප්‍රධාන වශයෙන්ම මේකට විරුද්ධව එල්ලවෙච්ච යම් චෝදනාවලුත් එල්ලෙන්නට යෙදුණා. ඒ ප්‍රධානම චෝදනාව තමයි මේ පාර්ලිමේන්තුවට කෙබඳු බලයක් තිබුණාද කියලා. ඒතර ඒ කොයි විදිහේ බලයක් තිබුණාද කියන එක පැහැදිලිවම ඉදිරිපත් වෙනවා 29 එක කියන වගන්තියෙන්. ඒතර ඒ වගන්තියෙන් කිව්වේ ලංකාවේ පාර්ලිමේන්තුවට මහජන ආරක්ෂාව යහපත් පාලනයක් සඳහා නීති සම්පාදනය කිරීමට බලය තියෙනවා කියන එක. හැබැයි 29 දෙවෙනි වගන්තියෙන් ව්‍යවස්ථාව සඳහන් කරන්නට යෙදුනා පාර්ලිමේන්තුවට හැකියාවක් නැහැ නිදහසේ මිනිසුන්ගේ ආගම් ඇදහිීම තහනම් කරන නීති සම්පාදනය කිරීමට බලයක් නැහැ කියන කාරණේ. ඒ වගේම මේ 29 දෙවන වගන්තිය පෙන්눔 කළා එක් ජන වර්ගයකට තවත් ජන වර්ගයකට නැති අන්ද මේ වරප්‍රසාද ලැබෙන නීති සම්පාදනය කිරීමට පාර්ලිමේන්තුවට හැකියාවක් නැහැ කියන කාරණේ. ඊළඟට 29 තුන වගන්තියෙන් කිව්වා එබඳු නීතියක් සම්පාදනය කරොත් පාර්ලිමේන්තුව ඒක අධිකරණය තුල අභියෝගයට ලක් කරන්න හැකියාවක් තියෙනවා කියන එක. එතකොට මේක තමයි ඇත්තටම මේ පාර්ලිමේන්තුවේ බලය සම්බන්ධයෙන් මේ සෝල්බරි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව තුළ ප්‍රධාන වශයෙන් විවේචනයට ලක් වෙච්ච
වෙච්ච කාරණය. මීට අමතරව ඇත්තටම ව්‍යවස්ථාව තුළ තිබුණා ඇත්තටම 39 වෙනි වගන්තිය. ඒ 39 වෙනි වගන්තිය ඇත්තටම තුලින් කිව්වේ යම් ව්‍යාපාරවල තියෙන කොටස් ඒ ව්‍යාපාර හිමිකරුවන්ගේ අවාසි වෙන විදිහට ඒවා වෙනස් කරොත් ඒවා පිළිබඳව සොයා බැලීමට බ්‍රිතාන්‍යයේ අමාත්‍යවරයෙකුට ඇත්තටම රාජ්‍ය ලේකම්වරයෙකුට ඒ සඳහා බලය තියෙනවා කියන එක. ඉතින් මේ පිළිබඳව සයිවර් ජෙනින්ස් මේ ව්‍යවස්ථා සම්පාදනයේ නිර්මාතෘවරයා කියනවා මේ වගන්ති තිබුණට මේක ඇත්තටම ක්‍රියාත්මක කිරීමේදී කරන්නේ ලංකාවේ ආණ්ඩුවෙන් විමසලා බලලයි කියලා. නිසා මේක එච්චරම ගැටලුවක් නැහැ. නමුත් මේකත් ව්‍යවස්ථාව පිළිබඳව විශේෂයෙන් ව්‍යවස්ථා දායකයේ සම්බන්ධයෙන් ඉදිරිපත් වන චෝදනා අතර ව්‍යවස්ථා දායකයට ස්වාධිපත්‍ය බලයක් නැහැ කියන අදහස විවේචනයට මේ කාරණයක් බලපානවා. මේ විදිහට ගත්තන් පස්සේ අපට පේනවා ආණ්ඩු ක්‍රමයේ ක්‍රියාත්මක කර ගැනීමට අවශ්‍ය කරන මූලික විධිවිධාන නාමික විධායකයක් අගමැති අමාත්‍ය මණ්ඩලයක් නිර්මාණය කරන ව්‍යවස්ථාදායක මණ්ඩලයක් එපැත්ත පාර්ලිමේන්තුව ඒකත් මණ්ඩල දෙකකින් සමන්විත නියෝජිත උත්තර මන්ත්‍රණ සභාව කියන ඊළඟට අධිකරණ පද්ධතියක් සහ ඒ පවත්වාගෙන යන විධිවිධාන ඒ වගේම රාජ්‍ය සේවය පවත්වාගෙන යාමේදී අවශ්‍ය කරන මූලික කාරණා. මේ කාරණා තමයි මූලික වශයෙන් ව්‍යුහාත්මකව අපට දකින්න ලැබෙන්නේ. ඊට අමතරව අර වගේ චෝදනාත් අපට පේන එල්ල වෙමින් තිබුණා ඇත්තටම. මූලික වශයෙන්ම බ්‍රිතාන්‍යයේ පවතින ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ ආකෘතියට සමාන ආකෘතියක්. ඒ කියන්නේ ද්විත්ව විධායකයක්, ඒ වගේම ද්විමණ්ඩලික ව්‍යවස්ථාදායකයක්, ඒ වගේම ස්වාධීන අධිකරණයක් වගේම ස්වාධීන රාජ්‍ය සේවයක් මේ ව්‍යවස්ථාව තුළින් මූලික වශයෙන්ම ස්ථාපිත කර තිබුණා. එතකොට මේ සොල්බරි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව 1972 දී ඒ කියන්නේ 1972 නව ජනරජ ව්‍යවස්ථාව ක්‍රියාත්මක වීමත් සමගම අහෝසීටපත් වෙනවා. මේ අලුත් ජනරජ ව්‍යවස්ථාව හඳුන්වා දීමේ පසුබිම කුමක්ද මහචාර්යතුමා? ඔව්. ඇත්තටම මේ 1948 හඳුන්වා දෙන්නට යෙදුන මේ සොල්බරි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව හඳුන්වා දීම සමගම මේකට දැඩිව විවේචනය එල්ලෙන්න පටන් ගත්තා. ප්‍රධාන වශයෙන් මේ විවේචනය එල්ලෙන්න පටන් ගත්තේ ඇත්තටම වාමාංශික කණ්ඩායම් වලින් ලංකා සම සමාජ කොමියුනිස්ට් පක්ෂ වැනි පක්ෂ වලින් තමයි. ඒ පෙන්눔 කළේ ඇත්තටම ඒ විවේචනවලට ප්‍රධාන වශයෙන් පෙන්눔 කළ කාරණා දෙකක්. එකක් තමයි මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව නිදහස් රටක ප්‍රාර්ථනාවලට ගැළපෙන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් නෙවෙයි. මේක ශ්‍රී ලාංකිකයෝ නිෂ්පාදනය කරගත්ත එකක්. ශ්‍රී ලාංකිකයෝ සම්පාදනය කරගත්ත ව්‍යවස්ථාවක් නෙවෙයි. මේක බ්‍රිතාන්‍ය පාලකයන් විසින් ප්‍රධානය කරන ලද ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක්. ඒ පළවෙනි චෝදනාව. ඊළඟට දෙවෙනි චෝදනාව තමයි ඇත්තටම මේ සකස් කරලා තියෙන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව තුලින් මේ මහජන ස්වාධිපත්‍ය මිනිසුන්ගේ ස්වාධිපත්‍ය කියන එක නිරූපණය වෙන්නේ නැහැ, පිළිබිඹු වෙන්නේ නැහැ. විශේෂයෙන් මේ පාර්ලිමේන්තුවට නීති සම්පාදනය කිරීමට තියෙන ඉඩකඩ යම් සීමා කරලා තිනවා විශේෂයෙන් 29 වෙනි වගන්තියට. නිසා මේක වෙනස් කළ යුතුයි කියන චෝදනාව. ඉතින් මේකට බලපාන ඇත්තට මේ වෙනකොට 1950 ඉන්දියාව නිදහසෙන් පස්සේ තමන්ගේම ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් සම්පාදනය කරගෙන තිබුණා. ඒතර අසල්වැසි ඉන්දියාව ඒ ව්‍යවස්ථා සම්පාදක මණ්ඩලයන් මගින් තමන්ගේම ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව සම්පාදනය කරගෙන ක්‍රියාත්මක වීමත් ලාංකිකයන්ට බලපෑවා. ඒතර මෙන්න මේ උද්ඝෝෂණය අපට පේනවා අරන් යනවා. අරන් ගියට අපට පේන්නේ නැහැ 1948 56 අතර එක්සත් ජාතික පක්ෂ ආණ්ඩුවක් පැවතුනේ. මේ කාලෙච්චර මේ පිළිබඳව සැලකිලි ලක් කරේ නැහැ. නමුත් අපට පේනවා මේක පිළිබඳව යම්කිසි ආකාරයක සැලකිලි ලක් කිරීමක් 1956න් පස්සේ විශේෂයෙන් 1956 මහා මැතිවරණයේදී බලයටපත් වෙන්නේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ප්‍රමුඛ සභාගයක්. ඒක මහජන එක්සත් පෙරමුණ කියන ශ්‍රී ලංකා නිදහස් පක්ෂයත්, ඒ වගේම විප්ලවකාරී ලංකා සම සමාජ පක්ෂයත්, ඒ වගේම W19 භාෂා පෙරමුණත් කියන මේ පක්ෂ තුනෙන් සමන්විත මහජන එක්සත් පෙරමුණ කියන මේ සභාවේ තමයි ඇත්තටම 56 බලයටපත් වෙන්නේ. ඒතර මේ 56 බලයටපත් වෙච්ච මේ සභාවේ
අගමැතිවරයා වූ SWRD බණ්ඩාරනායක මහතා මේ වෙනකොට මේ තියෙන ව්‍යවස්ථාව සංශෝධනය කළ යුතුයි කියන මේ ඉල්ලීම ඉදිරිපත් වෙමින් තිබුණ නිසා ඒ සඳහා එකට ප්‍රතිචාරයක් හැටියට අපට පේනවා 1957 දී පාර්ලිමේන්තුවේ මණ්ඩල දෙකේම නියෝජිත මන්ත්‍රී මණ්ඩලෙත් ඒ වගේම සෙනෙට් මන්ත්‍රණ සභාවෙත් ඒකාබද්ධ කමිටුවක් නැත්නම් සිලෙක්ට් කොමිටියක් ඇත්තටම තේරීම් කමිටුවක් පත් කරන්නට යෙදුණා. ඒ කමිටුවට පැවරිච්ච වගකීම තමයි ඇත්තටම දැනට පවතින ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ ප්‍රජාතන්ත්‍රවාදයට පටහැනි යම් යම් අංග තියෙනවා නම් ඒවා පිළිබඳව නිර්දේශ ඉදිරිපත් කළා. ඒ සඳහා ඒවා වළක්වා ගැනීම සඳහා ගත හැකි. විශේෂයෙන් ඇත්තටම මේ වෙනකොට සෙනෙට් සභාව පිළිබඳව ඒ වගේම අග්‍රාණ්ඩුකාර නිලය පිළිබඳව මේ වගේ කාරණා පිළිබඳව ඇත්තටම විවේචන ලක් වෙමින් තිබුණා. ඒ තත්ත්වයට අපිට පේනවා මේ තේරීම් කාර්ක සභාව පත් කළා. නමුත් ව්‍යවස්ථා සම්පාදනයක් සඳහා නැත්නම් මේ තීන ව්‍යවස්ථාව සංශෝධනය කිරීම සඳහා වැදගත් කාර්යභාරයක් හිටු වෙන්නේ නැහැ. ඊට හේතුව තමයි ඇත්තටම 1959 SWR බණ්ඩාරනායකගේ ඝාතනයත් සමග දේශපාලන වශයෙන් ඇති වෙන අස්ථාවරත්වය. ඊළඟට අපට මේ ව්‍යවස්ථාව සංශෝධනය කළ යුතු කියන උද්ඝෝෂණය මෙතනින් නතර වෙන්නේ නැහැ. ඊළඟට අපට පේනවා ඇත්තටම විශේෂයෙන් 1965 එක්සත් ජාතික පක්ෂ සභාගයක් බලයට පත් වෙන්නේ මේ සභාවේ අගමැති හැටියට කටයුතු කරේ ඩැඩ්ලි සේනානායක මහත්තයා. එතුමාත් බලයට පත් වීමෙන් පස්සේ නැවතත් පාර්ලිමේන්තු තේරීම් කාර්ක සභාව පත් කළා. මේ තියෙන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට මොනවද ගෙන ආයුතු සංශෝධන කියලා. හැබැයි මේ වෙනකොට විපක්ෂයේ හිටිය ශ්‍රී ලංකා නිදහස් පක්ෂයත් ලංකා සම සමාජ පක්ෂයත් කොමියුනිස්ට් පක්ෂයත් මේ අය ඇත්තට මේ තේරීම් කාර්ක සභාව හමුවට සම්බන්ධ වෙන්න ඒකට එන්න කැමති වුණ නැහැ. තමන්ගේ අදහස් ඉදිරිපත් කරන්න. මොකද උන් ඒක වර්ජනය කළා. උන් කිව්වා තියෙන ව්‍යවස්ථාවට සංශෝධන ඉදිරිපත් කිරීම තේරුමක් නැහැ. නව ව්‍යවස්ථාවක් සම්පාදනය කිරීමේ අවශ්‍යතාවයක් තියෙනවා කියන කාරණේ. එතන මේ අනුව අපට පේනවා මේ 65 70 කාලය තුලත් මේ සෝල්බරි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව සංශෝධනය කිරීමට චර වැදගත් ක්‍රියාමාර්ගයක් ගන්න අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. එන්න මේ පදනම යටතේ මේ පසුබිම යටතේ අපට පේනවා 70 දශකයේදී තමයි නව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් සම්පාදනය කිරීමට අවශ්‍ය කරන ඉඩ ප්‍රස්තාව ලැබෙන්නේ. ඒකට ප්‍රධානම වශයෙන් ඇති වෙන දේශපාලන වෙනස විශේෂයෙන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයත් ලංකා සම සමාජ පක්ෂයත් කොමියුනිස්ට් පක්ෂයත් මේ මැතිවරණයේදී 3/2 බලයක් ලබාගෙන පාර්ලිමේන්තු බලයක් ලබාගෙන බලයටපත් වෙනවා. ඒතර මේ බලයටපත් වීම පමණක් නෙවෙයි ඇත්තටම මේ අය පෙඩුම් කළා තමන්ගේ ඒකාබද්ධ මැතිවරණ ප්‍රකාශනයේදී 70 මැතිවරණ ඉදිරිපත් ප්‍රකාශනයේදී ඔවුන් කිව්වා ඔබ ලබා දෙන ඡන්දය මේ ව්‍යවස්ථාව වෙනස් කිරීම සඳහා ව්‍යවස්ථා සම්පාදක මණ්ඩලයක් හැටියට කටයුතු කිරීමට ලබා දෙන ජනවරමක් හැටියට පිළිගන්නවයි කියලා. අතට මේ වගේ මේකක් ඉදිරිපත් කරන්න ප්‍රධාන වශයෙන් හේතු වුණේ මේ වෙනකොට තිබුණා කිසියම් ආකාරයක මේ 29 වෙනි වගන්තිය නීති ක්ෂේත්‍ර තුල සාකච්ඡාවට භාජනය තුන මේ 29 වෙනි වගන්තිය 3/2 බලයකිනුත් වෙනස් කරන්න බෑ කියන යම් අදහස් ඉදිරිපත් වුණා. ඉතින් මෙන්න මේ නීතිමය ගැටලුත් निराකරණය කර ගැනීම සඳහා අවශ්‍ය කරන පදනමක් හැටියට තමයි මේ මැතිවරණ ප්‍රකාශනයේට අර වගේ කොටසක් ඉදිරිපත් කරන්නේ. මේ අනුව අපිට පේනවා බලයටපත් වෙච්ච මේ සභාගය ශ්‍රී ලංකා නිදහස් පක්ෂ සභාගය විසින් නව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සම්පාදනය කිරීම සඳහා ව්‍යවස්ථා සම්පාදක මණ්ඩලයක් පත් කරනවා. ඒතර මේ මණ්ඩලයක් පත් කරනකොට ඇත්තටම පාර්ලිමේන්තුව නියෝජනය කළ සියලුම දෙනා මේ ව්‍යවස්ථා සම්පාදක මණ්ඩලයට සම්බන්ධ වෙන ආරම්භයේදී. එතකොට පාර්ලිමේන්තුව තුල හිටපු ආණ්ඩු පක්ෂයේ වගේම විපක්ෂයේ එක්සත් ජාතික පක්ෂයේ වගේම ෆෙඩරල් පක්ෂයේ වගේ අය මේ කියන කණ්ඩායම් සියලු දෙනාම මේකට සහභාගී වෙනවා. ඒ සහභාගී වෙලා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් සම්පාදනය කර ගැනීමේ ක්‍රියාවලිය ක්‍රියාත්මක කරන්නට යෙදුණා. නමුත් අපිට මෙතෙන්දි වැදගත් වෙනවා මේ තුල ඇත්තටම විශේෂයෙන් 1971 දී ෆෙඩරල් පක්ෂයේ ඉල්ලීම් 6ක් ඉදිරිපත් කරනවා. විශේෂයෙන් ඒ කට්ටිය කියනවා ද්‍රවිඩ භාෂාවත් රාජ්‍ය භාෂාවක් කළ යුතුයි වගේ ඉල්ලීම් කීපයක් ඇත්තටම. ඒ වගේම අර පුරවැසි භාවය සම්බන්ධයෙන් තිබුණා ditth පුරවැසි භාවයක්. ඒක සම්පූර්ණයෙන් අවශ්‍ය කියලා ශ්‍රී ලාංකික පුරවැසි හැටියට සියලු දෙනාම පිළිගන්න ඕන. ඒ වගේ කාරණා කිහිපයක් ඇත්තටම මේ ඉදිරිපත් කළ ව්‍යවස්ථා සම්පාදක මණ්ඩලයට. නමුත් ව්‍යවස්ථා සම්පාදක මණ්ඩලයව ප්‍රතික්ෂේප කරා ඒවා පිළිගත්තේ නැහැ. ඒ අනුව අපිට පේනවා
ෆෙඩරල් පක්ෂය ඉවත් වෙලා යනවා ව්‍යවස්ථා සම්පාදක මණ්ඩලය තුලින්. ඊළඟට එක්සත් ජාතික පක්ෂය වුණත් ඇත්තටම මේකට පූර්ණ වශයෙන් සහයෝගයක් ලැබෙන්නේ නැහැ. ඊට හේතුව තමයි ඇත්තටම ඈත් විරුද්ධත්වයක් ප්‍රකාශ කළා. ඊට හේතුව තමයි 71 ඇති වෙන ජනතා විමුක්ති පෙරමුණු අරගලයෙන් පස්සේ හදිසි නීතිය රට තුල ක්‍රියාත්මක වෙතේ. ඒගේ තර්කය වුණේ ඇත්තටම මේක ව්‍යවස්ථාවක් සම්පාදනය කිරීමට සුදුසු අවධියක් නොවේ කියන. කෙසේවත් අපට පේනවා මේ ව්‍යවස්ථා සම්පාදක මණ්ඩලය මගින් නව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් සම්පාදනය කරනවා. ඒක තමයි ඇත්තටම 1972 ජනරජ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව කියලා කියනවා. එහෙම නැත්නම් පළවෙනි සමූහ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව කියලා ඇටියට ඉදිරිපත් කිරීම කරනු ලබන්නේ. ඔව් 1972 ඉදිරිපත් කරපු ජනරජ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව සමහර විචාරකයන් හඳුන්වන්නේ පවතින ව්‍යවස්ථා නීතියට පිටින් හඳුන්වා දුන්නු ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් හැටියට. සමහරුනේ ස්වදේශ ජනිත ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් හැටියට හඳුන්වා දෙනවා. එතකොට අපට නිදහස් ලංකාවේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවන් පිළිබඳ සාකච්ඡා කරද්දී අපගේ විෂය නිර්දේශය අවධාරණය කරන කාරණාවක් තමයි දැන් මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවන් තුල ඇතුළත් වන විවිධ ආයතන එක්තරා ආකාරයකට තුලනාත්මකව හැදෑරීම වැදගත්යි කියන කාරණාව. මොකද ඒකෙන් අදහස් කරන්නේ මේ එක් ආණ්ඩුක්‍රමයක පවතින ආයතන අනෙකුත් ආණ්ඩුක්‍රමයක පවතින ආයතන සමග තුලනාත්මකව සලකා බැලීමේදී ඒවා ඇතිවෙනා වූ යම් යම් වෙනස්කම් වර්ධනයන් සහ නොයෙකුත් ආකාරයේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාමය පැත්තෙන් කොතෙක් දුරට ඉදිරියට යෑමක් නැත්නම් කොතෙක් දුරට දියුණු වීමක් දකින්න ලැබෙනවාද කියන කාරණාව. දැන් අපි දන්නවා 1948 සොල්බරි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව යටතේ හඳුන්වා දුන්නු විධායකයෙක්. අපි මූලික වශයෙන්ම මේ විධායකය අපි සලකනවා ද්විත්ව විධායකයක් හැටියට සලකනවා. මොකද ප්‍රධාන වශයෙන් විධායකයේ කොටස් දෙකක් දකින්න ලැබුණා. එකක් නාමික විධායකය ආණ්ඩුකාරවරයා එහෙම නැත්නම් අග්‍රාණ්ඩුකාරවරයා විසින් නියෝජනය කරපු නාමික විධායකයාත් ඒ වගේම අග්‍රාමාත්‍යවරයා සහ කැබිනට් මණ්ඩලය නියෝජනය කරපු දේශපාලන විධායකයාත්. එතකොට නාමික විධායකය සහ දේශපාලන විධායකය කියන අංශ දෙකම ඒක රාශි වෙලා තමයි විධායකය සකස් වෙලා තිබුණේ. මෙතෙන්දී අග්‍රාණ්ඩුකාර ධූරය සම්බන්ධයෙන් අපි සලකා බැලුවොත් අපිට පැහැදිලිවම දකින්න ලැබෙනවා මොහු එක්තරා ආකාරයකට බ්‍රිතාන්‍ය රැජින නියෝජනය කරපු පුද්ගලයෙක් බව. මොකද මොහුගේ පත්වීම මූලික වශයෙන්ම සිද්ධ කරන්නේ බ්‍රිතාන්‍ය රැජින විසින්. එතකොට ඇයගේ නියෝජිතයෙක් වශයෙන් තමයි ඔහු ලංකාවේ රාජ්‍ය නායකයා හැටියට කටයුතු කරන්නේ. රාජ්‍ය නායකයා වශයෙන් කටයුතු කරනු ලැබුවත් මෙතන තියෙන සුවිශේෂ තත්ත්වය තමයි මොහු භුක්ති විඳින බලතල යම්කිසි ආකාරයේ නාම මාත්‍ර බලතලවලට සීමා වීම. ඔහුට සම්ප්‍රදායිකව ව්‍යවස්ථාදායක බලතල, විධායකයේ සම්බන්ධයෙන් බලතල, ඒ වගේම අධිකරණයේ සම්බන්ධයෙන් බලතල හිමිව තිබෙනවා. නමුත් මේ බලතල වලින් වැඩි ප්‍රමාණයක් ඔහුගේ අභිමතයේ පරිදි ක්‍රියාත්මක කරලීමේ බලයක් ඔහුට නැහැ. ඔහුට එක්තරා ආකාරයකට එම බලතල ක්‍රියාවේ යොදවන්නට සිද්ධ වන්නේ දේශපාලන විධායකයේ උපදෙස් එහෙම නැත්නම් දේශපාලන විධායකයේ ඉල්ලීම් මත. ඒ නිසා එක්තරා ආකාරයකට අග්‍රාණ්ඩුකාර ධූරය අපට හඳුන්වන්න පුළුවන් වෙන්නේ නාමික විධායක ධූරයක් හැටියට. නාමික විධායක ධූරයක් හැටියට රැජින විසින් ඔහු පත් කරාට පසුව ඇයගේ කැමැත්ත නැත්නම් ඇයගේ විශ්වාසය දරන තාක් එම ධූරයේ කටයුතු කරලීමට අග්‍රාණ්ඩුකාරවරයාට හැකියාව ලැබෙනවා. අපි බලමු ඔහු සතු විධායකයේ සම්බන්ධයෙන් එමෙන්ම ව්‍යවස්ථාදායකයේ සම්බන්ධයෙන් ඇති බලතල. මූලික වශයෙන්ම විධායකයේ සම්බන්ධයෙන් සැලකුවොත් එහෙම ව්‍යවස්ථාදායකය අනුමත කරන නැත්නම් ව්‍යවස්ථාදායකය විසින් සම්මත කරන සියලු නීති රීති ක්‍රියාවේ යෙදවීමට නීතිගත කරලීමට අවශ්‍ය අනුමැතිය ඔහු විසින් ලබා දෙනවා. ඒ වගේම අගමැතිවරයා සහ කැබිනට් මණ්ඩලය පත් කරලීම සිද්ධ කරන්නේ ඔහු විසින්. මේ පත් කරලීම එක්තරා ආකාරයකට ඔහුගේ අභිමතයේ පරිදි සිදු කරනවා යයි පෙනී ගියත් මේකේ සම්ප්‍රදාය වී තිබෙන්නේ පාර්ලිමේන්තු මැතිවරණයකින් පාර්ලිමේන්තුව තුල බහුතර බලය දිනාගත හැකි පුද්ගලයෙකු අගමැති ධූරයට පත් කරලීමත් ඊට පසුව එම අගමැතිවරයාගේ උපදෙස් මත ඔහුගේ කැබිනට් මණ්ඩලය පත් කරලීමත්. එතකොට මේක ඔහුගේ අභිමතයේ පරිදි සිද්ධ කරන ක්‍රියාවක් නෙමේ. මූලික වශයෙන්ම ව්‍යවස්ථාදායකයේ ජයග්‍රහණය කරන බහුතර බලය ලබා ගන්නා පක්ෂයේ නායකත්වය
අග්‍රාමාත්‍ය ධූරයට පත් කරලීමත් ඒ වගේම ඔහුගේ අනුමැතිය මත ඔහුගේ උපදෙස් මත කැබිනට් මණ්ඩලය පත් කරලීමත් සිද්ධ වෙනවා. මීට අමතරව යුද්ධය හා සාමය ප්‍රකාශ කරලීම වැනි කාරණාත් ඒ වගේම රජයේ ඉහළ නිලධාරීන් පත් කරලීමේ කාර්යභාරයත් ඒ වගේම විදේශ තානාපතිවරුන් නැත්නම් විදේශ රාජදූත සේවාවට සම්බන්ධ නිලධාරීන් පත් කරලීමේ කාර්යභාරයත් ඔහු වෙත මේ විධායක කටයුතු හැටියට පැවරී තිබෙනවා. හැබැයි මේ සෑම කටයුත්තක්ම අගමැතිවරයා ප්‍රමුඛ කැබිනට් මණ්ඩලයේ උපදෙස් මත සිදු කළ යුතු වෙනවා. ඒතකොට මේ විධායක කාර්යයන් හැරුණකොට අග්‍රාණ්ඩුකාර ධූරයේ සතු ව්‍යවස්ථාදායකය සම්බන්ධ බලතලත් යම්කිසි ආකාරයකට කැපී පෙනෙනවා. උදාහරණයක් ගත්තොත් එහෙම අපිට මූලික වශයෙන්ම පාර්ලිමේන්තුවේ කැඳවීම, ඒ වගේම වාර අවසන් කරලීම, ඒ වගේම පාර්ලිමේන්තුව විසිරුවා හැරීම ඔහු විසින් ප්‍රකාශයට පත් කරනවා. ඒ විතරක් නෙමෙයි අග්‍රාණ්ඩුකාරවරයා එක්තරා ආකාරයකට අලුත් පාර්ලිමේන්තුවක් රැස්වීමේදී සම්බන්ධ ප්‍රතිපත්ති ප්‍රකාශනය අපි සාමාන්‍යයෙන් රාජාසන කතා වශයෙන් හඳුන්වනවා. මේ ප්‍රතිපත්ති ප්‍රකාශනයේ යෙදවීම බාර වෙලා තියෙන්නේ අග්‍රාණ්ඩුකාරවරයාට. මීට අමතරව ව්‍යවස්ථාදායකය සම්බන්ධයෙන් සලකා බලද්දී සොල්බරි ආණ්ඩු ක්‍රමයේ යටතේ එක්තරා ආකාරයකට മന്ത്രിවරු 6 දෙනෙක් පත් කරලීමේ බලය තිබුණා අග්‍රාණ්ඩුකාරවරයාගේ අනුමැතිය පරිදි. ඒ බලයත් ඔහුට පැවරිලා තිබුණා. ඒ වගේම ව්‍යවස්ථාදායකයේ ද්විත්ව ව්‍යවස්ථාදායකයක් එතකොට සෙනෙට් മന്ത്രി මණ්ඩලයේ മന്ത്രിවරුන් අඩක් පත් කරලීමේ බලයත් ඔහුට හිමි වෙලා තිබුණා. එතකොට මේ බලතල පවා භුක්ති විඳීමට හැකියාව ලැබුණේ අගමැතිවරයාගේ උපදෙස් මත. උදාහරණයක් ගත්තොත් පාර්ලිමේන්තුව විසිරුවා හැරීම සම්බන්ධයෙන් අගමැතිවරයාගේ උපදෙස්. එහෙම නැත්නම් පාර්ලිමේන්තුවේ වාර අවසන් කරලීම සම්බන්ධ වාර කැඳවීම සම්බන්ධව තියෙනා වූ තත්වයන් අගමැතිවරයාගේ උපදෙස් මේ සඳහා වැදගත් වුණා. හැබැයි මෙතෙන්දී අවස්ථා කීපයක් විශේෂ තත්වයක් ගාසලකිය හැකි යම්කිසි ආකාරයකට පාර්ලිමේන්තුවේ ආණ්ඩු පක්ෂය විශ්වාස භංග යෝජනාවකින් පරාජයටපත් වුවොත් පාර්ලිමේන්තුව විසිරුවා හැරීමේ හැකියාව සමහර විට අග්‍රාණ්ඩුකාරවරයාට ඒ බලතල හිමි කර ගන්නවා. එහෙමත් නැතිව පාර්ලිමේන්තුව විසිරුවා නොහැර එක්තරා ආකාරයකට විරුද්ධ පක්ෂයකට ඉතිරි පාලන කාලය නැත්නම් ඉතිරි කාලය තුල පාලන බලය පවරා දීමේ බලයත් අග්‍රාණ්ඩුකාරවරයාට හිමි වෙනවා. මේ නිසා එක්තරා ආකාරයකට යම් අවස්ථාවලදී ඔහුට ඔහුගේ අභිමතය භාවිතා කරලීමේ හැකියාව තරමක් දුරට පවතින බව දැක ගන්න පුළුවන්. එතකොට මේ විධායකයේ ද්විත්ව ස්වභාවය ගැන සලකා බලද්දී අග්‍රාණ්ඩුකාරවරයාට වඩා දේශපාලන විධායකය කැපී පෙනෙනවා. මොකද ආණ්ඩුවේ ප්‍රතිපත්ති තීන්දුව తీරන ගැනීමේ මූලිකත්වය නැත්තම් වඩාත් වැදගත් කොටලා සැලකෙන්නේ දේශපාලන විධායකයේ ක්‍රියාකාරීත්වය. මූලික වශයෙන් අගමැතිවරයාත් ඒ වගේම කැබිනට් මණ්ඩලයත් මේ දේශපාලන විධායකයේ වශයෙන් කැපී පෙනෙනවා. මේ දේශපාලන විධායකය මුළුමනින්ම පාර්ලිමේන්තුවේ විශ්වාසය දරන තාක්කල් බලය පැවතිය හැකියි. ඒ කියන්නේ සාමාන්‍යයෙන් නිල කාලයේ වසර 5ක් සොල්බරි ආණ්ඩු ක්‍රමය අනුව. ඒකට මේ නිල කාලයට පෙර යම්කිසි ආකාරයකට පාර්ලිමේන්තුවේ විශ්වාසය බිඳී ගියහොත් මේ දේශපාලන විධායකයට ඉල්ලා අස්වීමට හෝ බලයෙන් පහ කරලීමේ අවස්ථාව පැන නැගිය හැකියි. එතකොට මීට සාපේක්ෂව අපි බැලුවොත් 72 ආණ්ඩු ක්‍රමයේ විධායකයේ කුමන ස්වරූපයක් ගත්තාද කියලා මහාචාර්ය අතුකොළ මහත්මයා. ඇත්තටම 72 විශේෂයෙන් ව්‍යවස්ථාදායකය සහ විධායක සම්බන්ධ සකස් කිරීමේදී පැහැදිලිවම අර සොල්බරි ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව යටතේ තිවිච්ච චෝදනා වලට යම්කිසි ආකාරයකට පිළිතුරු දීමට උත්සාහ ගැනීමක්. උදාහරණයක් හැටියට සොල්බරි ව්‍යවස්ථාව යටතේ ව්‍යවස්ථාදායකයෙක් ගත්තන් පස්සේ ද්විමාණ්ඩලිකයි. නියෝජිත මන්ත්‍රණ සභාව සහ සෙනෙට් සභාව කියන එක. ඒතර මේක අපිට පේනවා ඒකමාණ්ඩලික ව්‍යවස්ථාදායක මණ්ඩලයක් බවට පත් කරනවා. ඒකට ප්‍රධාන හේතුව තමයි ඇත්තටම යම් චෝදනා එල්ලෙන්න පටන් ගත්ත මේ නියෝජිත මන්ත්‍රණ සභාව විසින් කරනු ලබන කටයුතු මේ මහජන ස්වාධිපත්‍යයට පටහැදී මහජන නියෝජිතයන් විසින් කරනු ලබන යම් යෝජනාවන් පමා කිරීම වගේ දේවල් විශේෂයෙන් මුදල් පනතන්නම් මාසයක් මුදල් නොවන පනතන්නම් 6 මාසයක් පමා කිරීමේ හැකියාවක් තිබුණා. ඉතින් මේක
මේ ප්‍රජාතන්ත්‍රවාදයට පටහැනි කියන කාරණේ. ඒ නිසා අපිට පේනවා 72 ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව යටතේ ඒකමාණ්ඩලික ව්‍යවස්ථාද ඒ කියන්නේ ජාතික රාජ්‍ය සභාව තමයි මේ තුල ප්‍රධානම ආයතනය බවට පරිවර්තනය කරන්නේ. ඒ වගේම සොල්බරි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව තුල විධායක බලය ව්‍යවස්ථාදායක බලයට යම් යම් සීමා පැනුණා කියන චෝදනාව ඉදිරිපත් වීම නිසා අපට පේනවා 72 ව්‍යවස්ථා සම්පාදනය කළ අය ඒ දුර්වලතාවය මගහැරීම සඳහා ව්‍යවස්ථාමය විධිවිධාන යොදලා තියෙනවා. දැන් උදාහරණයක් හැටියට සෝල්බරි ව්‍යවස්ථාව යටතේ 29 වෙනි වගන්තිය යටතේ තිබුණා 29 දෙකට පටහැනිව යම් දෙයක් ගෙන આવොත් අර විශේෂ ආගමික කොටසකට නැත්නම් එක ජන වර්ගයකට නැති වරප්ප තවත් දෙන්න නීතිය සම්පාදනය කරන එක පටහැනි. ඒ අනුව 29 3 යටතේ අධිකරණයට යන්න පුළුවන් ඒක. එමෙ ගියන් පස්සේ ඇත්තටම නැවත අරක පිළිබඳව සොයලා බලලා ඒක නිත්‍ය අනුකූල නැහැ කියලා ප්‍රකාශ කරන්න පුළුවන්. ඒක ඇත්තටම මේ අධිකරණ සමාලෝචන බලය හැටියට තමයි හැඳින්වෙන්නේ. මේක අහෝසි කරනවා ඇත්තටම 72 ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවයි. ඒක අහෝසි කරනවා කියන්නේ ඇත්තටම 72 ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ පැහැදිලිවම පෙන්눔 කළා ව්‍යවස්ථා කොන්ස්ටිටියුෂනල් කෝට් කියලා ව්‍යවස්ථා සභාවක් ඇත්තටම ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සභාවක් ස්ථාපිත කරලා තිබුණා. ඒක ඇත්තටම මේ කොන්ස්ටිටියුෂනල් ව්‍යවස්ථා අධිකරණය. ඇත්තට ව්‍යවස්ථා අධිකරණයකට සාමාන්‍ය අධිකරණයක් නෙවෙයි ඒක. ඒකේ කාර්යභාරය තමයි ඇත්තටම ජාතික රාජ්‍ය සභාව වෙත ගේන යම්කිසි යෝජනාවක් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට පටහැනිද නැද්ද කියන එක කතානායකවරයා විසින් මේ ව්‍යවස්ථා අධිකරණයට යොමු කරනවා. ඒතර හදිසි පනතක් නම් ඇත්තටම පැහැදිලිව පැය 24ක් තුළ ඒ කට්ටියගේ අදහස නිර්දේශ දෙන්න ඕන. එහෙම නැත්නම් පැය 2 කාලයක් තුළ මේක දෙන්න පුළුවන් එයාට. ඉතින් මේකෙදි පෙන්눔 කළේ ඇත්තටම ජාතික රාජ්‍ය සභාව විසින් සම්මත කළ පනතක නීත්‍යානුකූල භාවය හොයන්න නෙවෙයි එයාට බලය තිබුණේ. ජාතික රාජ්‍ය සභාවේ විවාදයට ගැනීමට න්‍යාය පත්‍රයට ඇතුළත් කරලා තියෙන යම්කිසි යෝජනාවලියක්. ඒතර ව්‍යවස්ථාව ඇත්තටම අනිත් පැත්තෙන් කිව්වා එක වගන්තියකින් 3/2 බලයෙන් ජාතික රාජ්‍ය සභාවට ඕනෑම පළාතක් සම්මත කරන්න පුළුවන්. ඒ අනුව අපට පේනවා මේ ව්‍යවස්ථා සම්පාදනය කළ අය පැහැදිලිවම ජාතික රාජ්‍ය සභාවට ඕනෑම පනතක් ගෙනීමේ නියමිත බහුතර බලය තියෙනවා නම් ඕනෑම පනතක් ගෙනීමේ බලයක් දීලා තිබුණා. ඒ වගේම අපිට පේනවා ජාතික රාජ්‍ය සභාව ජනරජයේ උත්තරීතර ආයතනය කියන එක පැහැදිලිවම ව්‍යවස්ථාවේ 5 වෙනි වගන්තිය පෙන්눔 කරනවා. ඒතර මේ 5 වෙනි වගන්තිය තුළ පැහැදිලිවම කියනවා ජනරජයේ උත්තරීතර ආයතනය වගේම මහජනතාවගේ ව්‍යවස්ථා සම්පාදන බලය ක්‍රියාත්මක කරන්නේ වගේම විධායක බලය ක්‍රියාත්මක කරන්නේ වගේම අධිකරණ බලතල කියන මේ ත්‍යාකාර බලතලම ක්‍රියාත්මක කිරීමේ සම්පූර්ණ බලය වගකීම මේ ව්‍යවස්ථාදායක මණ්ඩලය තුළට ලබා දෙන. ඒකට අපිට පේනවා සෝල්බරි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව තුළ තිබිච්ච ඒ දුර්වලතාවය මගහරවා ගැනීම සඳහා 29 වෙනි වගන්තිය ඉවත් කළා. ඒ වෙනුවට ඇත්තටම ශක්තිමත් ව්‍යවස්ථා දායකයක් නිර්මාණය කරන ඇත්තටම මේ සෝල්බරි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව යටතේ. ඒකට ඇත්තටම අනිත් පැත්තෙන් ගත්තන් පස්සේ මේ ආණ්ඩුක්‍රමයේ තුලම අපිට පේනවා පැහැදිලිවම සෝල්බරි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව තුල ඒ ව්‍යුහාත්මකව ඇති කළ තිච්ච දේවල් වල යම් යම් වෙනස්කම් සිදු කරනවා ඇත්තටම. උදාහරණයක් හැටියට සෝල්බරි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට තිබිච්ච රාජ්‍ය සේවා කොමිෂන් සභාව. ඒතර මේක මේ වෙනුවට අපට පේනවා මේ ස්වාධීන රාජ්‍ය සේවා කොමිෂන් සභාව කියන එක අහෝසි කළ රාජ්‍ය සේවා උපදේශක මණ්ඩලයක් සහ රාජ්‍ය සේවා විනය මණ්ඩලයක් පත් කරනවා. ඒතර මේ පත් කිරීමේදී ඇත්තටම පැහැදිලිවම මේ උදාහරණයක් හැටියට රාජ්‍ය සේවා උපදේශක මණ්ඩලයක් පත් කරාට ඒ අයට රාජ්‍ය සේවකින්ගේ පත් කිරීම උසස් කිරීම සේවයෙන් පහ කිරීම පිළිබඳව නිර්දේශ ඉදිරිපත් කරන්න පුළුවන් අමාත්‍ය මණ්ඩලය. හැබැයි ව්‍යවස්ථාව කියන ඒ නිර්දේශ පිළිගැනීමට අමාත්‍ය මණ්ඩලය බැඳිලා නැහැ කියන එක. ඒතර පැහැදිලිව ඇත්තටම අමාත්‍ය මණ්ඩලයට ඒ බලතල තිබුණා රාජ්‍ය සේවය සම්බන්ධයෙන් ක්‍රියාත්මක කිරීමට.
ඒතර මෙසේ රාජ්‍ය සේවය සම්බන්ධයෙන් මේ බඳු වෙනස්කමක් කරන්නත් හේතුව ඇත්තන සෝල්බරි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව තුළ තිබිච්ච රාජ්‍ය සේවා කියන්නේ නිදහස් රාජ්‍ය සේවා කොමිෂන් සභාව යම්කිසි ආකාරයකින් ස්වාධීනත්වයේ තුල ක්‍රියාත්මක වුණ ඒක දේශපාලන වශයෙන් ගන්න තීන්දුව ක්‍රියාත්මක කරන්න මේ රාජ්‍ය නිලධාරීන් යම් බලපෑම් කළා ඒවට එකඟුන් නැහැ කියන චෝදනාව. විශේෂයෙන් මේක අපට දකින්න ලැබෙනවා 56 දේශපාලන වෙනස් වීම සමග තමයි මේ ගැටුම අපට දකින්න ලැබෙන්නේ. ඒකේ ප්‍රතිඵලයක් හැටියට අපට පේනවා මේ විශේෂයෙන් ස්ථිර විධායකයේ සම්බන්ධයෙන් 72 ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේදී පැහැදිලිවම දේශපාලන විධායකයටද පත් කරනවා. එතකොට අනිත් පැත්තෙන් ගත්තන් පස්සේ අපි 72 ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව තුල අධිකරණය සම්බන්ධයෙන් විශේෂයෙන් ඉහළ අධිකරණ වල විශේෂයෙන් ශ්‍රේෂ්ඨ අධිකරණය ආයතන ගත්තන් පස්සේ ඒවයි විනිශ්චයකාරවරු පත් කිරීම කරන්ට යෙදුනේ ඇත්තටම මේ අගමැතිගේ නිර්දේශ මත ජනාධිපතිවරයා. මොකද මේ තුල නාමික විධායක හැටියට පත් වෙන්නේ අග්‍රාණ්ඩුකාරයා වෙනුවට ජනාධිපති දුරයක් ඇත්තට මෙයා පත් කරනු ලබන්නේ. ඔහු අගමැති විසින් පත් කරනු ලබන පුජ්‍යලයේ. ඒ වගේම ඊට පහළ උසාවි වල කටයුතු විශේෂයෙන් නිලධාරීන් පත් කිරීම, විනිශ්චයකාරව පත් කිරීම, උසස් කිරීම, ඒ කට්ටියගේ විනය පාලන කටයුතු වගේ දේවල් කරගෙන යාමේදී අපට පේනවා අධිකරණ සේවා උපදේශක මණ්ඩලය සහ අධිකරණ සේවා විනය මණ්ඩලයක් පත් කිරීම. මේ තුල ඇත්තට මේ විශේෂයෙන් මේ අධිකරණ සේවා උපදේශක මණ්ඩලයට බලයක් තිබුණා මේ තනතුරු වලට පත් කිරීමේදී උසස් කිරීමේදී විනය පාලන කටයුතු වලදී උපදෙස් දීමට අමාත්‍ය මණ්ඩලයට. හැබැයි අමාත්‍ය මණ්ඩලයට අවශ්‍ය නම් තිබුණා අර අධිකරණ සේවා උපදේශක මණ්ඩලයේ ඒ නිර්දේශ නොතකා අමාත්‍ය මණ්ඩලයේ අභ්‍යර්ථී පරිදි විනිශ්චයකාරවරු පත් කරන්න. හැබැයි ඒ අවස්ථාවේදී තිබිච්ච එකම අවශ්‍යතාවය තමයි අමාත්‍ය මණ්ඩලය විසින් ඉදිරිපත් කළ යුතු වුණා අර රාජ්‍ය මේ අධිකරණ සේවා කොමිෂන් සභාව විසින් ඉදිරිපත් කරන ලද ලිස්ට් එක. ඒ ලැයිස්තුවත් ඒ වගේම අමාත්‍ය මණ්ඩලයේ ඒ වෙනුවට ඉදිරිපත් කරන ලැයිස්තුවත්. ඉතින් මේක සමහරු විවේචනය කරන්නට යෙදුණා. මොකද අධිකරණ සේවා කොමිෂන් සභාව විසින් කරන ලබන නිර්දේශයක් මෙහෙම ජාතික රාජ්‍ය සභාවට ඉදිරිපත් කිරීම තුළ ඒ නම් ප්‍රතික්ෂේප වෙන අයට යම් අහිතකර තත්වයකට යම් අපහසුතාවන්ට බලපානවා කියන කාරණේ. ඒ වගේම අනිත් පැත්තෙන් අධිකරණ ස්වාධීනත්වයට විධායකයේ යම් කිසි ආකාරයක බලපෑමක් කරන්න උත්සාහ ගන්නවා කියන චෝදනාවත් ඇත්තටම අපට පේනවා මේ ප්‍රතිසංස්කරණත් එක්කම අපට දකින්න ලැබෙනවා. ඉතින් මේවා ප්‍රධාන ප්‍රතිසංස්කරණ හැටියට තමයි අපට දකින්න ලැබෙන්නේ 72 ව්‍යවස්ථාවට. ඊට අමතරව අපට දකින්න ලැබෙනවා මේ මූලික අයිතිවාසිකම් පරිච්ඡේදයක් ඇතුළත් කරනවා. නමුත් ඒකේ තිබිච්ච ප්‍රධාන අඩුපාඩුව තමයි ඇත්තටම සිවිල් සහ දේශපාලන අයිතිවාසිකම් තමයි මේ තුලට ඇතුළත් වෙන්නේ. කතා කිරීමේ, අදහස් ප්‍රකාශ කිරීමේ, සාමූහික රැස්වීමේ, දේශපාලන පක්ෂ වලට බැඳි මේ වගේ දේවල්. ඉතින් මේවා කඩවුණෙන් පස්සේ ගත හැකි ක්‍රියාමාර්ග ගැන ඉදිරිපත් නොකිරීම අඩුපාඩුවක් හැටියට දකින්න ලැබෙනවා. ඒතකොට ඒක ඇත්තටම සෝල්බරි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවත් එක්ක නැත්නම් පස්සේ ඉදිරි පියවරක් යම් අඩුපාඩු දකින්න ලැබෙනවා. ඒ වගේම විශේෂයෙන් රාජ්‍ය මූලධර්ම අඩංගු ප්‍රතිපත්ති රාජ්‍ය මූලධර්ම අඩංගු පරිච්ඡේදිකුත් ඇත්තටම 72 ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට ඇතුළත් කරන්නට ඉදෙනවා. ඒ කියන්නේ රජයේ ගමන් මඟ කොහොමද පවත්වාගෙන යා යුත්තේ. ඉතින් එතෙන්දී අපට පේනවා 72 ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවෙන් බැලුවෙන් පස්සේ සමාජවාදී සමාජයක් ස්ථාපිත කිරීම සඳහා ඒක ශක්තිමත් කිරීම සඳහා අවශ්‍ය කරන යෝජනා මාලාවක් ප්‍රතිපත්තිමය මාලාවක් මේ මූලික ප්‍රතිපත්ති මාලාවට ඇතුළත් කරන්නට යෙදුනා ව්‍යවස්ථාව තුළට. හැබැයි ඒකේ වැදගත්කම තමයි මේ ප්‍රතිපත්ති ක්‍රියාත්මක නොවන කියලා රජයට විරුද්ධව නීතිමය ක්‍රියාමාර්ග ගැනීමට කිසිවෙකුට හැකියාවක් නැහැ. මොකද මේක යම් කිසි ආකාරයක රජයේ ගමන් මඟ ඉදිරියට ඇති කර ගැනීම සඳහා ගන්නා ලද කාරණයක්. ඒතර මේට අමතරව අපට පේනවා බුද්ධ ආගම සම්බන්ධයෙන් බුද්ධ ආගම රාජ්‍ය ආගමයි කියන එක, සිංහල භාෂාව රාජ්‍ය භාෂාවයි කියන එක, මේ වගේම ඒකීය රාජ්‍යයක් කියන මේ වගේ වගන්තිනුත් මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව තුළට ඇතුළත් කරමින් අපට දකින්න ලැබෙනවා. මූලික වශයෙන් අර සෝල්බරි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට වඩා වෙනසක් දකින්න ලැබෙන. ඒ වගේම මේ තුල යම් විවේචනත් අපට නිරන්තරයෙන්ම දකින්න ලැබෙනවා. මේ ඇති කරන ලද විධායකයේ සම්බන්ධයෙන්, ඒ වගේ විශේෂයෙන් විධායකයේ සම්බන්ධයෙන් මේ කාලය තුල විධායකය දැඩි බලතල තමන් අතර ගැනීම සඳහා
ක්‍රියාත්මක වුණා කියන කාරණා මේ තුල දකින්න ලැබෙනවා. ඒ විදිහට ඊළඟට අධිකරණ සහ රාජ්‍ය සේවා සම්බන්ධයෙන් යම් චෝදනා එල්ල වෙන පටන් ගන්නවා. විශේෂයෙන් රාජ්‍ය සේවය දේශපාලනීකරණයකට ලක් වෙනවා කියන කාරණේ ඒකට අවශ්‍ය කරන මූලික ව්‍යවස්ථාමය විධිවිධාන පදනම මේ 72 ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව සමග ඇති කළයි කියන චෝදනාව මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව ක්‍රියාත්මක කිරීම සමගම අපට දකින්න ලැබෙනවා. ඒතර මේක තමයි ඉස්සරහට ගමන් කරන්නේ ඇත්තටම දෙවන ජනරජ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව තුළ. මේවා නිරන්තර විවේචනයකට භාජනය වීමක් අපට දකින්න. මේ විදිහට අපි ගත්තන් පස්සේ මේ ප්‍රථම ජනරජ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව යම් කිසි උත්සාහයක් ගන්නවා. ව්‍යවස්ථා සම්පාදකවරු සෝල්බරි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ තිවිච්ච අඩුපාඩු මගහරවා ගැනීම සඳහා. ඒතර ඒ අඩුපාඩු මගහරවා ගැනීමෙන් ඒවට පිළියම් මෙදීමට ගන්න උත්සාහය එක් පැත්තකින් යම් ආකාරයෙන් අහිතකර ප්‍රතිඵල ඇති කරයි කියන චෝදනාවනුත් මේ තුලම ඇති වෙන ඇත්තට මේවා තමයි මූලික වශයෙන් අපිට දකින්න ලැබෙන්නේ. පැවතුණු සොල්බරි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ දකින්න ලැබුණු මූලික අඩුපාඩුකම් වලට පිළියම් යෙදීමක් හැටියට තමයි අපි 72 ව්‍යවස්ථාව දකින්න පුළුවන් වෙන්නේ. විශේෂයෙන්ම බ්‍රිතාන්‍යයත් සමග තිබුණු දේශපාලන සම්බන්ධකම් ව්‍යවස්ථාමය දේශපාලන සම්බන්ධකම් ඉවත් කරලීමේ මූලික උත්සාහය 72 ආණ්ඩුක්‍රමයේ තුල ජනරජ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව තුල දකින්න ලැබුණා. ඩොමිනියන් තත්වයක තිබුණු රෙජින හා නැත්නම් බ්‍රිතාන්‍ය කිරීටය හා තිබුණු සම්බන්ධතාවය මුළුමනින්ම බිඳ දමමින් ස්වාධීන ස්වෛරී ජනරජයක් බවට පත් කරනු ලැබුවා. ඒ අනුව විධායකයක් ඒ වගේම ව්‍යවස්ථාදායකයක් ඒ කියන්නේ ජාතික රාජ්‍ය සභාව මීට පෙර සොල්බරි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ දකින්න නොලැබුණු පාර්ලිමේන්තුවට ඉදිරිපත් වෙලා තිබුණු ප්‍රධාන චෝදනාවක් වී තිබුණු පාර්ලිමේන්තු පරමාධිපත්‍යය පිළිබඳ ප්‍රශ්නයට පිළියමක් වශයෙන් පුළුල් පරමාධිපත්‍යයක් සහිත ඇත්තටම 72 1972 ජනරජ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව යටතේ ජාතික රාජ්‍ය සභාව හඳුන්වා දී තිබුණේ මහජන පරමාධිපත්‍යයේ උත්තරීතර ආයතනය හැටියට. එතකොට ජනතා පරමාධිපත්‍යයේ මුළුමනින්ම නියෝජනය වීමක් මේ ජාතික රාජ්‍ය සභාව තුළ දකින්න ලැබුණා. මුළුමනින්ම නියෝජිතයන් මහජන මන්ත්‍රීවරුන්. ඒ වගේම ජාතික රාජ්‍ය සභාවෙන් සම්මත වන සියලු පනත් කෙටුම්පත් කතානායකවරයාගේ අනුමැතියෙන්ම නීතියක් බවට පත් වුණා. ඒ වගේම ජාතික රාජ්‍ය සභාවේ නීතියකට කිසිදු ආකාරයකට අභියෝග කරලීමේ හැකියාවක් කිසිදු අධිකරණයකට පැවතුනේ නැහැ. ඔන්න ඔවැනි ආකාරයේ උත්තරීතර තත්ත්වයක් ව්‍යවස්ථාදායකය තුල නිර්මාණය කරලා තිබුණා. ඒ වගේම මහාචාර්ය අතුකෝරළ මහත්මයා සඳහන් කරා වගේම අධිකරණයේ සම්බන්ධිනුත් රාජ්‍ය සේවයේ සම්බන්ධිනුත් යම් යම් ආකාරයේ ප්‍රතිසංස්කරණ හඳුන්වා දී තිබුණා. ඊට අමතරව සමස්තයක් හැටියට ගත්තම පැවතුණු ස්වල්බරි ව්‍යවස්ථාවට වඩා තරමක ව්‍යවස්ථාමය අතින් ඉදිරියට යෑමක් මේ තුල දකින්න ලැබුණා. නමුත් කිව්වා වගේම ඒ තුල තිබුණු විවේචනත් බොහෝ දුරට බලපෑවා කියන කාරණා. විශේෂයෙන්ම ආකෘතිය සැලකුවත් එක්තරා ආකාරයකට සොල්බරි ව්‍යවස්ථාවේ ආකෘතියෙන් මුළුමනින්ම ඉවත් වීමක් පැහැදිලි වශයෙන්ම දකින්න නොලැබුණාය කියන විවේචනය මෙහිදී වැදගත් වෙනවා. මම හිතන්නේ අද වැඩසටහන මේන් අවසන් වෙනවා. ඒ වගේම ඉදිරි වැඩසටහනකදී අපිට අපගේ විෂය නිර්දේශයට අදාළ තවත් මාතෘකා කිහිපයක් අපි සාකච්ඡා කරලීමට බලාපොරොත්තු වෙනවා. ඒ වගේම අද මේ වැඩසටහනට සහභාගී වුණු ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ ශාස්ත්‍ර පීඨයේ පීඨාධිපති මහාචාර්ය පී අතුකෝරළ මහතාට මා බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. ඔබට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ආයුබෝවන්.